හෙලෝ බොයිස්, ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකකින් සෙට් වෙලා තියෙනවා. අද සුපිරිම වීඩියෝ එකකින් අද තියෙන්නේ දැන් අපිට ලෝකේ තියෙන ලේසියෙන්ම අපිට මතක තියාගන්න පුළුවන් අමුතුම ID පහක්. අපි 1K target එකත් කම්ප්ලීට් කළා. ඉතින් අපි ඉක්මනටම 2K target එකත් ගහමු. ඉතින් 1K එකට යන්න සබ් එක දුන්න හැමෝටම thank you. අපි ඉක්මනට 2K ගහමු. ඉතින් අද වීඩියෝ එක සුපිරියක්. ඉතින් අපි මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. ඔන්න ඔයගොල්ලෝ ඉතින් 1K ගහන්න සබ් එක දුන්නට ගිව් අවේ එකක් තියෙනවා, වීක්ලි එකක් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් දිනා ගන්න පුළුවන්. Nice. ගිව් අවේ කරන්න ඕනේ එක මං වීඩියෝ එකේ අන්තිමට ඔයගොල්ලන්ට කියන්නම්. වීඩියෝ එක ස්කිප් නොකර එක දිගට බලන්න කියනවා. ආයෙ සුපිරිම වීඩියෝ එකක් එන. හරි බොයිස්, ඉතින් ඔයගොල්ලෝ තම්නේල් එකෙත් දකින්න ඇති අද තියෙන වීඩියෝ එක. අද ඉතින් අපි ලේසියෙන් අමතක කරන්න බැරි ලෝකේ තියෙන පිස්සු හැදෙන ID පහක්. මේකේ ලංකාවේ ID එකකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ගිව් අවේ එක ගැනත් අන්තිමට කියනවා. ඉතින් වීඩියෝ එකට සෙට් වෙන්න. එහෙනම් අපි දැන් යමු නම්බර් 1 බලන්න. හරි බොයිස්, ඉතින් නම්බර් 1 පැත්තට ගියොත් ඔයගොල්ලෝ හැමෝම දන්න ID එකක්. හරි, ඉතින් නම්බර් 1 ID එක කිව්වොත් 1.06 1. ඉතින් හැමෝම දන්න ID එකක්. ඉතින් ගරීනා එකේ පළවෙනි ඇකවුන්ට් එක. හරි, ඉතින් ඇකවුන්ට් එක පැත්තට ගියොත් වී බැක් තියෙන ඇකවුන්ට් එකක්. ඉතින් ගැම්මටම මේ පාර ඊවෝ බන්ඩල් එකත් අරගෙන ඉඳලා හිටලා ප්ලේ කරන ඇකවුන්ට් එක. ඉතින් ලයික් තියෙනවා 684යි K. ගැම්මටම ඉතින් 8 years old, K years old account එකක්. ඉතින් ලස්සන ගන් කලෙක්ෂන් එකක් තියෙනවා. අපි ඉතින් හෙඩ්ෂොට් පැත්තට ගියොත් හෙඩ්ෂොට් රේට් තියෙනවා 37.50ක්. වෙපන් පැත්තට ගියොත් ආයි පිස්සුවක් වෙපන් කලෙක්ෂන් එකක් ආයි ඉතින් සුපිරි කලෙක්ෂන් එකක් ඉවෝ එහෙම. හරි, එහෙනම් යන් අපි නම්බර් 2 පැත්තට. හරි, ඉතින් නම්බර් 2 ත් ඔයගොල්ලෝ දන්න ID එකක්. ඉතින් පහ ඒවා නවයයි. ඉතින් ඔයගොල්ලන්ට ලෙවල් පහේ ඇකවුන්ට් එකක්, ID එකත් පහේ ඒවමයි තියෙන්නේ. ලයික් තියෙනවා 441යි කේ. එලයිට් පාස් එකක් දාලා තියෙනවා, බූයා පාස් එකක් දාලා තියෙනවා. ආයෙ ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් ලෙවල් ගහන්න නැතත් ආයෙ ඉතින් ID එක ගහද්දිම ඉතින් ගැම්මක්. දැන් ප්ලේ කරන්න නැති ඇකවුන්ට් එකක්. ඉතින් ගැම්මෙන්ම තියෙන ඇකවුන්ට් එකක්. ඉතින් එහෙනම් අපි යන් දැන් ඉතින් නම්බර් 3 එක 3 බලන්න. Nice. හරි, ඉතින් නම්බර් 3 පැත්තට ගියොත් ඔයගොල්ලෝ ඒ දන්න ID එකක්. ඉතින් ගරීනා එකේ දෙවෙනි ID එක. ID එක තමයි 1.06 2. ඉතින් ගරීනා එකේ දෙවෙනි ඇකවුන්ට් එක. ඒකත් දැන් ප්ලේ කරන එක නවත්තලා තියෙන්නේ. ලයික් තියෙනවා 824යි කේ. දැන් ප්ලේ කරන්න නැති ඇකවුන්ට් එක ලෙවල් 19. හෙඩ්ෂොට් රේට් එහෙම ගියත් මේ කාලේ ඒ ඇකවුන්ට් එක දැන් ඉතින් ප්ලේ කරන එක නවත්තලා තියෙනවා. එහෙනම් යන් අපි නම්බර් 4 පැත්තට. Hey! මේ කතාව අහගන්න බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා. යෝ බොයිස්, ඉතින් මං මේ මගේ දකුණු පැත්තෙන් පේන චැනල් එක හරිද සබ්ල මහා ඉක්මනට ගන්න කොල්ලන්ට සබ් එකක් දෙන්න. මං දන්නවා මං ගාව ඉන්නේ හිත හොඳ කොල්ල ටිකක්. හරිද? මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ලින්ක් එක. හැමෝම ගිහින් පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරලා කොල්ලන්ට සබ්ස්ක්‍රයිබ් 50 ගන්න සබ් එකක් දෙන්න. එහෙනම් යන් අපි නම්බර් 4 බලන්න. හරි බොයිස්, ඉතින් නම්බර් 4 පැත්තට ගියම ඔයාලා වැඩි අහලා නැතුව ඇති. 6 ඒවා 9ක් ගහන්න ඕනේ. ID එක තමයි 6 ඒවා 9ක්. ආයේ ඒකත් දැන් ප්ලේ කරන්න නැති ඇකවුන්ට් එකක්. 6 ඒවා 9යි. ලෙවල් 9. ලයික් තියෙනවා 254 කේ. ගැම්මටම ඉතින් එලයිට්. හතරක් දාලා තියෙනවා, බුයා පස් එකක් දාලා තියෙනවා. ඒකත් දැන් ප්ලේ කරන්නේ නැති ඇකවුන්ට් එකක්. එහෙනම් යන් අපි නම්බර් 5 වලට. ඔන්න ඉතින් නම්බර් 5 වලට තියෙන ලංකාවේ ඇකවුන්ට් එකක්. අම්මට සිරි වෙනවා. හරි ඉතින් මේ වීඩියෝ ක්ලිප් එක ගණන් ගන්න එපා. ඉතින් අපි ID එක පැත්තට යන් 9 6 0 4. ඉතින් ආයේ සුපිරිම ලංකාවේ ඇකවුන්ට් එකක්. ඉස්සර රීජන් ටොප් 5 විතර හිටපු SL බාසිල්ගේ මල්ලිගේ ඇකවුන්ට් එක, මල්ලි ප්ලේ කරන ඇකවුන්ට් එක. ආයේ ඉතින් සුපිරියා ලයික් තියෙනවා 26997ක්, ප්‍රයිම් 7. ආයේ සුපිරිම ඇකවුන්ට් එක. ගැම්මටම බූයා පාස් ටික දාන් ගිහින් තියෙනවා. සීසන් 99 ගැම්ම වෙපන් කලෙක්ෂන් එකක් තියෙනවා. ආ ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් හෙඩ්ෂොට් රේට් පැත්තට ගියොත් 43.41.39. ආයේ වෙපන් පැත්තට ගියොත් සුපිරියක්. ආ ඉතින් SLR බාසිල්ගේ මල්ලි ප්ලේ කරන ඇකවුන්ට් එක ඔයගොල්ලෝ දන්නවා ඇති. හරි බොයිස්, ඉතින් දැන් ඔයගොල්ලෝ පුන පුන බලන් හිටපු අවස්ථාව. හරි ඉතින් 1K වීක්ලි එක දිනන්න කරන්න තියෙන එකම එක දෙයයි මේ වීඩියෝ එකට මේ කමෙන්ට් එකක් දාන්න ඕනේ. කමෙන්ට් එකක් මට බැනලා හරි අවුලක් නෑ. ඒකට වැඩිම ලයික් ගන්න එක්කෙනාට මේ වීඩියෝ එක දාලා පැය 24ක් ගියාට පස්සේ එයා විනර්ව තෝරනවා. එයාට වීක්ලි මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවා. Nice. හරි බොයිස්, ඉතින් වීක්ලි ඊට පස්සේ දවසෙන් වැටෙයි ඔයගොල්ලන්ට. ඉතින් මේ වීඩියෝ එකට ලයික් 50 වුණොත් මම try කරලා බලන්නම් ඊළඟට දාන වීඩියෝ එකටත් මොකක් හරි ගිව් අවේ එකක් දෙන්න. එහෙනම් අදට ගිහින් එන්නම්, පරිස්සමෙන් ඉන්න. BS ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන් ලයික් එකක් දාන් යන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්නම්. Meow..